මම කැමති වීඩියෝ එක බලන්න කලින් පොඩි මතක් කිරීමක් ඔයාලට කරන්න. ඔයාලා තාමත් newtek YouTube channel එකට subscribe කරලා නැත්නම් මම මේ පෙන්වන විදියට රතු පාටියේ subscribe button එක උඩ එකපාරක් click කරන්න. ඔයාට click කරාට පස්සේ මේ විදියට bell icon එකක් පෙන්නයි. ඒ bell icon එක උඩ click කරන්න. එතකොට ඔයාට මම දාන වීඩියෝස් ඔයාලගේ phone එක notification එකක් විදියට ගෙන්වා ගැනීම කියාවක් තියෙනවා. එහෙනම් අපි ගිහින් වීඩියෝ එක බලමු. සීර දෙනාටම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ newtek YouTube channel එකට. ඔයාලා දැනටමත් මම දාලා තියෙන thumbnail එක එහෙම නැත්නම් මම ඉස්සරහට දාලා තියෙන ෆොටෝ එක දැක්කම ඔයාලා දන්නේ නැති. අද මම කියන්න යන්නේ මොකද්ද කියලා. මම අද කියන්න යන්නේ ඔයාලට කැමති නැත්නම් ඔයාලා දකින්න ඕනම සින්දුවකට ඔයාලගේ ෆොටෝ එකක් එහෙම නැත්නම් ඔයාලා කැමතිම ෆොටෝ එකක් දාගන්න විදියක් ගැන. ඉතින් ඔයාලට ඔක කියන්න කලින් මම මුලින්ම කියනවා ඔයාලා තාමත් මගේ newtek YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් මගේ channel එක subscribe කරලා bell icon එක තවන්න. ඉතින් අපි දැන් ගිහින් වීඩියෝ එක බලමු. හරි. දැන් ඔයාලා මුලින්ම Play Store app එකට යන්න ඕන. ඔයාලා Play Store app එකට ගිහලා ඔයාලා search කරන්න ඕනේ star music tag editor කියලා. ඉතින් ඔයාලා tag editor කියලා ගාද්දිම ඔයාලට පළවෙනියටම පෙන්නයි මේ වගේ app එකක්. ඉතින් ඔයාලා ඒක ඕපන් කරන්න. ඉතින් මේක මෙගාබයිට් 4.3ක් තමයි වෙන්නේ. ඒ වගේම 4.4 reviews තියෙනවා. ඒ කියන්නේ 251,000ක reviews තියෙනවා. ඉතින් star 5 million වලට වඩා download කරලා තියෙනවා. මේක install කරමු. දැන් ඔයාලට පේනවා ඇති මේ app එක මගේ phone එකේ install වෙනවා. දැන් setup වෙමින් තමයි තියෙන්නේ. හරි. දැන් full setup වෙලා ඉවරයි. දැන් අපි app එක open කරලා බලමු. ඉතින් මේ app එක open කරද්දී ඔයාලට මුලින්ම පෙන්නන්නේ මේ වගේ display එකක්. ඉතින් ඔයාලට මේ වගේ permission ඉල්ලුවොත් allow දෙන්න ඕනේ. දුන්නාට පස්සේ මේ songs කියන තැනින් ඔයාලගේ phone එකේ තියෙන සින්දු පෙන්නනවා. මේ folder කියන තැනින් ඔයාලගේ phone එකේ තියෙන memory card එකේ වගේම device එකේ තියෙන folder එක පෙන්නනවා. මේ calendar album. ඉතින් මෙතනින් ඔයාලට කැමති සින්දුවක් තෝරා ගැනීම කියාවක් තියෙනවා. මම මේ සින්දුව තෝරන දුෂ්යන්ත වීරමන්ගේ මතකයේ අසරල සින්දුවයි. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන choose image කියලා එකක් පෙන්න තියෙනවා ඔයාලට. ඔයාලට මෙතෙන් choose image කියලා එකක් පෙන්න තියෙනවා. ඔයාලා මෙතනින් ඔයාලා කැමති ෆොටෝ එකක් දාගෙන කියාවක් තියෙනවා. ඉතින් මම මෙතනින් කැමති ෆොටෝ එකක් මම දානවා. මම ඉතින් මේ ෆොටෝ එක දානවා. ඉතින් මේක රවුම් වෙන්න ඕනේ නැහැ. කොටුව ආකාරය දැම්මයි කි ඔයා ගාව තියෙන එකක්. නැත්නම් මම කොටුව එකක්ම දාන්නම් ඔයා ගාව තියෙන කොටුව ඒව නිසා. හරි. මම මේක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාට මෙතනින් songs title එක වල වෙනස් කිරීමේ කියාවක් තියෙනවා. කැමති නම් artist වෙනස් කිරීමේ කියාවක් තියෙන type කරන්න තියෙන්නේ. ඒ වගේම album එක songs එකේ තියෙන details ඔක්කොම ඔයාලට වෙනස් කරගෙන මේ කියාවක් තියෙනවා. වෙනස් කරගන්න ඕනේ නැත්නම් ඔයා ෆොටෝ එක add කරලා ඔයාලා save කියන බටන් එක ඔබන්න. දැන් ටික වෙලාවකින් ඔයාගේ phone එකේ මේක save වෙයි. දැන් ඔයාලා play කරලා බලන්න. ඉතින් මම මේකේ sounds අඩු කරලා play කරන්නම්. මොකද මගේ channel එකට copyright වැටෙන නිසා. දැන් මට පේන්නේ නැති සින්දුව play වෙනවා. ඒ වගේම මගේ ෆොටෝ එකත් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයා කැමති ෆොටෝ එක මෙතන ඇඩ් කරගන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මම newtek YouTube channel එකේ සඳු.